උණුසුම් බුවත් ලදසනින් ගැනෙන අපගේ YouTube channel ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් බුවතක්. කටුනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළට පැමිණීම මගේ කෝ හදිස්සියේම බිම ඇද වැටි මිය යැමි සිටිය සම්බන්ධයෙන් පොලිසිය විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. කටරාජ්‍ය සිට අද අලුයම පැමිණි මෙම පුද්ගලයා පැමිණීමේ පරයන්තය තුලදී මෙලෙස බිම ඇද වැටි මියෙකුස ඇති බවට අප ගුවන් තොටුපළ වාර්තා කරු සඳහන් කළා. 55 හැවිරිදී ඔහු කැනඩාවේ පදිංචිකරුවෙකු වන අතර ඔහු පිටකොට ප්‍රදේශයේ සිටින ඥාතීන් බැලීමට සඳහා මෙරටට පැමිණ තිබෙනවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.